Hi, Bon Lamai. Good evening. Hi, Bon sir. Komad. Hi, Bon sir. Nai. स्कूल गुड इवनिंग सर बुद्धि का पुता आदत संबंध में नहीं आलू तेंग गिया साथी आवा सर के माते रूप पे ऑन करेगा ने क्यों है हाँ कैमरा ऑफ है लाती बे ओ हाँ एक ने राइट सर हम आगे ना लापना साथी है साली बिवन नंगे ला आहा ने को अम्मा इन्ना सर ओ कद प्रश्ने ऐसे मारा टाउन ने करी आंटू ने एक है मेरे टाउन ने आ राइट हरे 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 एक हरे तो ये दारु हरे ये टा वैडे अलग ने दीपा तो किया साथी ओ अरे नौसाले की लती है ने वैरी का मंडने में හරි මෙහෙමයි මයික් එක ඔෆ් කරගන්න පුතා කැම් එක ඔන් එකේ තියාගන්න වෙන ශබ්ද ඇහෙන්න බෑ හරි ළමයි මට කියන්න අපි ගිය සතිය මොනවද කතා කරේ කාටද මතක සර් එදා දෙක පොතේ හෝම්වර්ක් එකක් දුන්නා සර් දෙවනි පොතේ होमवर्क मिनुल कौमद हरि मट किया होमवर्क दुन्ना अभी बलमु एटिका अद हई सुशेषी दवसा क्वेयि दर्वांट अभी गुणकिरीम तीयने बलमु मट किया प्रस्तार के मुखद ताप्ति प्रस्तार कराद हेमोम हसिंदु खो ते हसिंदु नेद हाँ इन्नवा सर ओ मुको पोता होये ना ताम है मदे पोटा कामरेडी करने डेंस समय वाड़ी होने से याद बहलो हाँ हाँ उदित्मा
को अक्का आ इन्नवा में आहा अक्का के नाम कौद मट मतक हसना हसना के माव हसना मोकल दे करगिन यानो सर आहा देन हसना देन ओने सर මට දැනගන්න ඕනේ හස්නා මල්ලිව තාමත් අඬවනවද කියලා නෑ දැනන්නේ නෑ අද නම් හොඳට හිටියා සර් ඊයේ එහෙමනම් චුට්ටක් කරා යන්නඟ වැඩ අද දෙන්න එකතුවට හිටියා ඒකනේ කියන්නේ කොච්චර ෂෝක්ද බලන්නකෝ ඒක තමයි ඈ දැන් හස්නාට දැන් හස්නාට පුළුවන්ද දැන් අපි වන් ඩේ එකේදී කරපු ඔක්කොම පුළුවන් ආ එහෙනම් එච්චරයි सर एक्ट्रेस जानती है तब मैं तुंदे निकलना नमाए ओ सर मैं बृहस्पति इंदर टापे के लिंक के दाबू हाँ मैं मामे यार का तेल लिंक के यावान ना द हाँ पाहवासर है द ओ सर यावान ना माँग इस तरह की हुए बस से मैं इंदर लबालन ने लिंक के वन लक्के की हुआ खट्टी हम आ हाँ यार लट खियाल ना मामा कैम එකපොඩ්ඩක් කැමරාව ඔන් කරගන්න කියලා මොකද නැතුව දරුවෝ අවදානෙන් ඉන්නේ නෑ මිස් හරි සර් හරි ඒක කියලා මම කැමරාව ඔන් කරන්න කියනවා කියන එකම කියන්නේ හරි සර් මම කියන්න ඊගාවට මේ මිස් දැන් හරි මේ ක්ලාස් එකෙන් පස්සේ මට කෝල් එකක් ගන්නකො මගේ නම්බර් එක තියෙනවානේ දැන් ඔය වන් ඩේ වර්ක්ෂොප් එකේ මුදල හොයාගන්න ක්‍රමයක් තියෙනවා මම මිස්ටර් එක කියන්නම් හරි නැවත නැවත ඒක ගෙවනවා මේ මුදල මේ කොහොමද කරගන්නේ කියලා මම කියන්න මට කෝල් එකක් ගන්න හරි සර් හරි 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 thank you right හසින්දු ප්‍රමෝදිත් කෝ මේ හසින්දු හොඳ ළමෙක් නේ මොකද කම්මැලි කියන්නේ හසින්දු පුතා එහෙම කියලාද නැහනේ අම්මා බොරුනේ කියන්නේ मोनाहरी अभी बस वाला कथा कर आज कथा करे नह वाला मुकाद पास वाला कथा करा ने हरि माइक ऑफ कर गाना हम ओम कैमरा ऑन कर गाना राइट कैमरा ऑन कर गाना कौद प्रमोदित अहनाद माव प्लीज अहनाद माव प्रमोदित हरि कैमरा ऑन कर गाना अपि दें इगन गाना यानी मुखद पास वाला चक्करी हरे मागे कोटुपत गान पोत वाहन नोक गान बाय कोटुपत देवराक चक्रे पुलवांगाटे आतो उसार बार वेगे देवराक हाँ දෙවරක් බැරි අයත් ඉන්නවද? යාරා මොකද ඇත්තේ? අමාරුයි. සෑ මට පුළුවන්. හරි හරි මන් දන්නවා දැන් අත උස්සන්න කිව්ව එකයි මයික් ඔන් කරන්න. යාරා මොකද ඇත්තේ? යාරා මයික් එක ඔන් කරන්න. යාරාගේ බව මොකද ඇත්තේ යාරාගේ? हसिंदु के तात्ते मोकद हसिंदु के देवरक पुलवां से देवरक पुलवां हसिंदु टे
ඔව් හියාරට මොකද තත්තේ දෙවරක් පුළුවන් සර් දෙවලුවන් රයිට් තුන්වරක් පුළුවන් අද උස්සන බාන දෙමාපිය මට කියන්න මේ ඇත්ත නම් ඕකේ තුන්වරක් හැමෝටම පුළුවන් රයිට් හතරවරක් පුළුවන් කට්ටිය හතරවරක් ඈ දැන් අහන්නේ හතරවරක් රයිට් උදිත් මට හතරවරක් පුළුවන්ද පුළුවන් බුද්ධිකට බෑ බෑ ඕකේ දිසුල පුතා හතරවරක් බෑ හ්ම් රයිට් එහෙනම් බාගේ කොඩු පොත ගන්න අපි යනවා හතරවරක් ඉගෙන ගන්න හතරවරක් පස්වරක් දහවරක් අද ඉගෙන ගන්නවා හරි බැහැයි කියපු කට්ටිය අපි බලමු බැරි මද කියලා මම හැම කෙනාගෙන්ම අහනවා හතරවරක් අද බැරි කට්ටිය right bye kodupada gattada right good ehenam hondata ahaganna lamai maget ekkala me wade kerenna on dewa upiyo mataka tiya ganna meka daruwak aniwaryen karanna one mama bala gana innawa kata arala haiyen kiyanna one e wage ma athin liyannat one pas parai wadi ena pas parai ඊට පස්සේ මම මැදින් මැදින් අහනවා ඔන්න බලන්න ඔයාලට පුළුවන් වෙනවා අපි වැඩේ පටන් ගමු ඉස්සරලාම් බලා ගන්න මම කරන විදිය ඊට පස්සේ මම කවුරුත් මයි හොඳට අහගන්න මයික් ඔන් කරන්නේ නැහැ මං ඔය යන අතරතුරේ මම කියනවා නම කතා කරලා මයික් එක ඔන් කරන්න කියලා එතකොට මයික් එක ඔන් කරන්න දෙමව්පියෝ දරුවා නෙමෙයි හරි දරුවා ඔබ ඔබේ ළමයා ළමයාගේ පාඩුවේ මේක කරගෙන යන්න ඕනේ මම බලන්නේ හයියෙන් කියලා කරනවාද කියලා right chakkare api kaagenda ahanne meka hari buddhikage mawa chakkare paadan karawala denawada mike call karala kiyan sir kalinnan chakkare puluwan gana thibuna den aayara kiyanne na eka nisa amata kala thiyenne oyada paadan karawwe na eya mike hiwe eya mike hiwe aha hari minulage mawa මිනුලට චක්‍රේ පුළුවන්ද මයික් එක ඔන් කරන්න ඇහෙන්නේ නැහැ සර් මට කියන්න පුටික පුළුවන් අය පස්සට අකුර එච්චරයි හරි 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 ඕකේ දැන් හතරවරක්නේ බැරි අපි බලමු රයිට් මේමයි ළමයි කරන්න තියෙන්නේ මිනුල මයික් එක ඕෆ් කරගන්න පුතා හතරවර චක්‍රේ මම කියනවා ඒ වගේම ලියනවා ඔබ බලා ගන්න මම මොකද්ද කරන්න කියලා හොඳට බලාගෙන ඉන්න ඔබට පේනවා මම මේ බෝල්ඩ් එකේ ලියනවා සහ මම කටින් කියනවා ඔබ කරන්න නැතුව බලාගෙන ඉන්න ඉස්සල්ලා මේ බලන්න හතර වරක් 1 4යි හතර වරක් 2 8යි හතර වරක් 3 12යි හතර වරක් 4 16යි හතර වරක් 5 20යි දැක්කද මම කටින් කියන ගමන් අතින් ලියුවා රයිට් හතර වරක් 6 24යි ඊට පස්සේ හතර වරක් 7 28යි හතර වරක් 8 32යි හතර වරක් 9 36යි හතර වරක් 10 40යි හතර වරක් 11 44යි හතර වරක් 12 48යි තිරෝන් ගුඩ් ඉවනිං මොකෝ බලක්කෝ රයිට්
हाँ पुते हाँ हर अभी दें पटांगाते अभी याद हाथर वारक चक्रे हादाने याने दें मामा बालांगी नवा ओबर वैडे करानो हरे ने बागे कोटु पुते गाता हाथर वारक एके वेला हाथर हाथर वारा देख आटा है काटिंग किया नॉन दिसुले काटिंग किया न हाईएंग किया नॉन राइट बुद्धि का होता है हाईएंग किया ला लिया नॉन राइट यारा होता है को मिनुला काटिंग किया हाईएंग किया नॉन है मंबल आगे नहीं राइट पियाना होता है तो लहाई अतरे द्वारा अरे उदित में होता उदित में किया नया वाके अरे हाईएंग किया नॉन है किया नया था मासे आ एक अरे ये ना करना बड़ा क्या उदित में मामे बालांग इन्ने वाला हाईएंग किया ना काल अरे हाईएंग किया लगा लिया नॉन पास पार आई पामोदित के बैठे मटे पेन ने पामोदित क्या वो काउ दिन ने क्या हमारा वाला आते थे अंगिन ना वितराय बैठे करना पेन ने मन क्या हमारा हर वाले पुत्ता बैठे कराने बागे कोटपते गाने मेक करें ना होने द मेक करना आते रह दूरे दिमाग पे वो बिना खाता वाले दारुआंगो अलग आने ने दारुआ निदाहसे मेवाड़े कराने इधारे हासिन तो करो मुझे एक मरिंग राइट को हियारा वैडे पटांगा हूँ वो द बुद्धि का मुकादे प्रश्ने वेना प्रश्न बे वैडे करें ना योने कदी के पास पार मम भलांगी ने पास पार आये पुता इधर से वैडे को आगे हाथरवारक मैदी मैदी उत्तर दे रहा दिस लगे माइक के कॉल कराने बालान वारा हाथर हाथर दिस लग किया ना वादा आउट सेक किया ना अरे बुद्धि का के माइक को ऑफ कराने मामा उदित मगे माइके को उनका ला दिया मिस उदित मगे मट अहन किया को एक बार रख वेगे उठवे हाट में हाट कर गिरा वितर ने वैडे भी नया नहीं මේ මේක දිහා බලලා කරගන්න කමන්නේ වේගෙන් වේගෙන් අරක් 10 අත් රිහාමාලන් හරියටම වැඩේ කරනවා ෆියානාත් වැඩේ කරනවා මම දන්නවා ඒ දෙන්න හරි හියාරාගේ තත්ත්වය මොකද හියාරාගේ මයික් එක ඔෆ් කරලා බලන්න अरे यार वैडे करा यान आह यार हरियत वैडे करना होगी गुड मिनुला के ताते मगर तो मिनुला को देंगो ना बुद्धि का किया ने कल आतर करा ना अब ता राइट मिनुला के ताते मगर तो सर किया के लिए ना किया किया लिए ना वाह इकने वेरी गुड हम तो लावाई देखाई तीनों करना मामा दालना तीनों प्रश्न अन्ने हसीन दुगे तात्त्विक मुकदर दोलाहाई क्यों लिए ना सर क्या लिए इतने बालान लोगों बरुवटने अम्मा किया ने काम में ले दारुए किया ला बालानों कोचरों शौक के घर बैठा करना था किया ला
හතර දාසය සර් කතා කරන්න මොනේ සර් එතකොට තමයි එන්නේ ඒකනේ පහ 20යි ආ ඒකනේ ෂෝක් පුතා අපි ඔහොම කරගෙන යමු හරි මට දැන් දැනගන්න ඕනේ ප්‍රමෝදිත් ප්‍රමෝදිත්ගේ තත්ත්වය මොකද ප්‍රමෝදිත් කෝ ප්‍රමෝදිත් ගාව කවුද ඉන්නේ කවුරුත් නැහැ සර් කවුරුත් නැහැ හා අම්මා කෝල් එකක් ඉන්නේ ආහා කැමරාව හරියට හදාගන්න කැමරාවෙන් පේන්නේ ෆෑන් එක හරි දැන් ඔයා හරියට කියලා කරනවද මේ වැඩේ තේ කවුද පමුදිට ගාව ළඟ ඉන්නේ යාළුවෙද ඈ අක්කාද ඉන්නේ යාළුවෙද මගේ නංගි ඉන්නවා නංගි නංගි කරදර කරන්නේ නැහැ නේ වාට නෑ ආ එහෙනම් ඉක්මනි වැඩේ කරමු දැන් පස් පාර ලියලා ඉවර වෙන්නේ කවුද කියලා බලමු හයියෙන් කියන ගමන් ලියලා ඉවර වෙන කෙනා ඉක්මනින් ඉවර වෙන කෙනා දිනු බලමු පස් පාරයි පස් පාරයි කටින් කියන්න නැතුව ලියලා වැඩකුත් නැහැ කටින් කියලා ලියන්න නැතුව ඉඳලා වැඩකුත් නැව දෙකම එකටම වෙන්න ඕනි බලමු බලමු උදිත්ම කියනවා හොරයි වගේ දැහැමි කවුද දැහැමි සර් ඉවරයි පස් පාරම හතර වරක් නෑ හතර වරක් පස් පාරක් ලිව්වද ඔය හයියෙන් කියලා ගම? පස්සලක් ලිව්වේ නෑ. නෑ නෑ මේක පස් පාරක් ලියන්න ඕනේ එක පාරක් නෙමෙයි පස් පාරක්. හතර වරක් එකේ ඉඳලා හතර වරක් 12ට ලියනවා එක පාරයි. ආයෙත් ඒකම කරනවා. ආයෙත් එහෙම පස් පාරක් කරනවා. ආ ඉක්මනින් කරන්න. මයික් එක ඕෆ් කරලා කටින් කියන ගමන් කරන්න පුතා. කොහ අම්මා ඉන්නවද ළඟ? අම්මා කෝල් එක. ना बुद्धि के बराई ओ से दब बुद्धि कट हाथर वारा बैरुआ दे हिटी ओ से अरे माइक के को ऑन कराना ये बराई से ऑन कर लेंगे थीन ऑन गुड देंग ये बरा वेना ये बरा के ना අත උස්සන්න මම එක එක කෙනාගෙන් අහගෙන යනවා දැන් රයිට් හතර වරක් එක මයික් මයික් ඕෆ් කරගන්න මම අහගෙන යනවා දැන් රයිට් හරි අපි බලමු එහෙනම් බුද්ධිකගේ තත්ත්වය කොහොමද කියලා බුද්ධිකගේ මම හතර වරක් බැරුවද හිටියේ
सर टिकट टिकट पुलवांगना है कि दें किया नहीं थी सामता कला है कि ऐसा हम पारंग करामु लेंगे हाँ मैं दिन है वो पुलवांगा वो दिबा दा ये बनाने की भी नहीं मुझे चक्करे में किए क्या है कि आ हाँ हाँ अभी बालों में है ना पुता हाथरा वाला खातर की है दे दासी आई मैं हाथरा वाला आटा की है दे लियला तेरा पता पहले किंग आरंतियन वहाँ ते तीस देखाई मी हाथरे वाला पाहा की है दे विस्सा नियमाइन मी हाथरे वाला तूना की है दे दोलाई शा नियमाइन हाथरे वाला नामे की है दे पुता हाथली साया है हाथली साया अंतर कल्पना कल बलन हाथरवारा नामे की ये देखिए रा हाथरवार आटा तीस देखा है ना तीस हाथरा है हाथरवारा आटा तीस देखा है ओके हाथरवारा नामे तीस हाथरा तीस हाय पुते हरे खालाबला वैने पां अतरवारा पहा की ये द क्यों आपी अतरवारा देखा की ये द अटाई गुड अतरवारा खाता की ये द पुते हाथे विसी आटाई हाथरवारा खाते विसी आटाई यह नांग हाथरवारा एकोलाह की है द हाथली सातराई राइट मटक किया ना बोलते वेरी गुड हम दाईने हाथरवारा खाये की है देखिए ला विसी तो नहीं हाँ विसी तो नहीं हाथरवारा खाये विसी हाथराय विसी हाथराय मे हाथरवारा एकोला हाँ या क्यों वो हाथरवारा दोला हाँ किये तो पुते हाथलीस अटाई वेरी गुड ते अनिता एकिंग आहादित वाह माइक को ऑफ करा छोटा प्रैक्टिस करा लो आठ पुलवांगे हरे दे मैदी मैदी मामे हुए एकदी कटा नहीं भी हरे गुड ईगा वटे खाऊ दली जला युवरे खाऊ द किया ने माँग किया ना वहाँ किया लातो उस साल बाल मैदी मैदी का हो तीनों द रेहामा हरी मामा रेहामा का अवस्था आव दे रहा हूँ रेहामा का हाथरवारा बैरुआ द हिटिये पुते ओ अभी बालों में पुलवां द बैर दिख रहा माटा किया नो को हाथरवारा का पाहा की ये दिख रहा लिया पु पता बात तकिन तिया गान ने वाला विसाई मुलाकी नंग बाला नोल ने डंग मातके डे नोल निदास मानसिंह करा नंग हरी ये डे मी हाथरवारा आटकी ये डे तीस देकाई वेरी गुड तीस देकाई हाथरवारा दहाई की ये डे लेसी नहीं है हाँ हाथली है हाथली है मैं हाथरवारा तुमने किये थे देंग लिया लाइव आया उत्तर देने ओने मैं दिन का हाथ दी रातुना
දොළහයි ගොඩ් හතරවර හතර දහසයි වෙරි ගොඩ් හතරවර හත විසි අටයි ගොඩ් හතරවරක් නමය අපි බලමු तीस हायाई गुड ने हदरा रखे कल हाथ तो हम क्या अन्न को हाथलिस हतराई हदरा रख हाय की है द उसी हतराई नियम आई ने हाँ हदरा रख देख अटाई හතරවර දෙක අටයි හතරවර 12 පුතේ කීයද 48යි 48යි ගුඩ් රෑම හොඳයි ආ මම එක දිගට නෙමෙයි අහුවේ මැදින් මැදින් රයිට් වෙරි ගුඩ් ආ අපිට චූටි වෙලාවයි ගියේ හතරවරක් හදා ගන්න අපි ඉතිරි ටිකත් ඒ වගේ යනවා කවුද මේ අත උස්සන් ඉන්නේ මිනුල පුළුවන්ද දැන් අපි බලමු මිනුලගේ अरे मेनू लगे मावा मेनू लानी था कि आज उत्तर दोनों धारी है ओ सर क्यों वो मागे ते कर आ हाँ हाँ हाथर वाला पाह की ये तो पुता विसाई विसाई वेरी गुड हाथर वाला नाम ये की ये तो हाथलिस हाय आई हतरवारा नामे पुता तीस हाय आई वेरी गुड मी हतरवारा हाय की है द किसी हतराई वेरी वेरी गुड वेरी गुड माता के इनके अन्य आ नियमाई हतरवारा तू न की है द पुता दोला हाय नियमाए नियमाए हतरवारा अटकी है द पुता तीस देखाई वेरी गुड हतरवारा खातर की है द दास से आई वेरी गुड हतरवारा खातर की है द पुता वीसी अटाई ඉතාමත් හොඳයි හතර වාරක් දෙක කීයද 8යි 8යි very good මට කියන්න හතර වාරක් 10 කීයද කියලා 40යි 40යි හතර වාරක් 11 කීයද පුතා 44යි 44යි හතර වාරක් 1 කීයද පුතා 4යි 4යි හතර වාරක් 12 කීයද පුතා हाथलिस अटाई वेरी वेरी गुड मिनू के मावे ओह सर दें आदत में यह हाथरवारा पालेवनी वाता आवटे पुरुधु लावे मैदी मैदी का हाथी उत्तर दुन्नी ओह सर मैं तुम्हारा क्यों का मित्र है पुला है पास्सरा पुलवा हाथरवारा बेरुवे स्तिगुनी मैं आ देखे पांती है दे तूना मासरे सर हरे අම්මට සතුටුද දැන් බලන්න අපි පස්පාරයි චක්කරේ කරේ මැදින් මැදින් අහදි උත්තර දුන්නේ දරුවා ඔව් සර් අද ඉන්නත් බෑ කිව්වා මම මේ හතර වරක් කරනවා කිව්වා කියලා මේ බලින් ඉන්න වෙවෙත් ඉන්න බෑ කිව්වා ඔයා දැන් පුළුවන් දැන් සතුටුයිද විනුල සතුටුයි ආ ඒකනේ ආය නේද आय प्रश्न अभी तो फुलवांग हतर वर अद पास वर दर दिखम कर चक्कर फुलवांग बुरूटे भयवे अत उत्साह इन्नो गोड देने हरि हरि मम गवा तीनो मत तीनो मितनो तीनो नमी बला की अल्ला अमतक दाने बलम आप तीन अमतक विन बे राइट
තිනෝන් පුතා මට කියන්නකෝ හතර වරක් 6 කීයද කියලා 24යි සර් 24යි very good හතර වරක් 4 කීයද කියන්නකෝ පුතා 16යි සර් 16යි නියමයි හතර වරක් 7 කියන්නකෝ පුතා 28යි සර් 28යි very very good නියමයි හතර වරක් 10 කීයද 40යි සර් 40යි හතර වරක් 5 කීයද පුතා 20යි සර් 20යි very good හතර වරක් 12 කීයද පුතා 48යි සර් 48යි නියමයි නියමයි හතර වරක් 3 12යි සර් 12යි නියමයි හතර වරක් 8 කීයද පුතා 32යි සර් 32යි ඇත්තටම හොඳයි හතර වරක් 11 කීයද පුතා 44යි සර් 44යි නියමයි තිනෝන් නියමයි හතර වරක් 9 කීයද පුතා තිස් හයයි ඉතාමත් හොඳයි හතර වරක් දෙක කීයද පුතා අටයි සර් අටයි හතර වරක් එක කීයද හතරයි සර් හතරයි මට සතුටු තිනෝන් ගැන එකක්වත් වරදින්න නැතුව මැදින් මැදින් අහද්දි හතර වරක් සම්පූර්ණ චක්‍රේ નિවරදිවම කිව්වා හරි මේ කාගේ මහන්සියද තාත්තගේද අම්මගේද දෙන්නගේ වනේ සර් දෙන්නගේම තුන්දෙනෙක්ගේ සර්ගේත් මහන්සියත් එක්කම සර්ව හම්බුනේ ඉඳලා නැත්තම් එහෙම අපිට මෙච්චර දුර යන්න හම්බෙන්නේ නැහැ අත්‍තරම කිව්වොත් එතන සර්ගේ ගුරු හම්බෙච්ච ඉඳලා තමයි මෙලම මෙච්චර දුර ආවේ දැන් පන්තිය වුණත් මෙයා අත්‍තරම සෙල්ලම් කරන්න වුණත් ගණන් වලින් ආහා हमने අපි හැම යමුනේ හිමීට තිනෝන් හා රයිට් තිනෝන් තිනෝන් වෙරි ගුඩ් තිනෝන් වැඩේ මෙහෙමයි අර දෙක වසරෙදි කොහෙද මට හම්බුණානේ මේ මනෝමෙන් ගලන් හදන එකට නේ ඔව් ඒකෙන් තමයි ගොඩක්ම සර් ගොඩ ගියේ රයිට් තිනෝන් පුතා වෙරි ගුඩ් රයිට් අපි හැම යමු හොඳයි ඊගාවට කවුද ඒ වගේ මමත් එහෙම තමයි කියන්නේ අමාරුවෙන් හරි කියලා බලමු දැන් මෙහෙමයි මම මේ නොගන්න තරමට ඔයාලා සතුටු වෙන්න මොකද යාළුවෙකුගෙන් අහද්දි ඔයාලට තව ටිකක් ප්‍රැක්ටිස් කරන්න පුළුවන් ඒක හොඳට මතක තියාගන්න හරිනේ මම ගන්නවා ෆියානාව හරි මේ ෆියානාගේ මව සර් හතරවරක් පුළුවන්කම තිබ්බද අද පන්තියට වාඩි වෙද්දි බෑ සර් හතරවරක් බැරුව තිබ්බේ දැන් පුළුවන්ද දැන් පුළුවන් සර් දැන් පුළුවන් හා හා අපි බලමු හ් රයිට් මට කියන්නකෝ හතර වරක් පහ කීයද කියලා පුතා 20යි 20යි වෙරි ගුඩ් එකක්ව වරදිනාද උත්තර දෙනවද ඔයා උත්සාහ කරමු නේ ඔව් නියමයි මට කියන්නකෝ හතර වරක් අට කීයද කියලා එනවා लियापु पोतल आगे तिया गना नै नै मावे नै सर नै नियमाई मैं अविला सेबे दक्षता आवे हातर वारा हातर की ये द पुते दास से आई वेरी गुड छुट्टा को मिला गया रखा मानना है मैं पाले भी नहीं सरे ने उत्तर देना आये अभी පුරුදුනහම අපිට හරියනවා ඒක කමන්නේ හතර වර 10 කීයද 40යි සර්
हतलिहाई वेरी गुड फियानात वैदे कराई वागे नियमित मैं हतरे वर्रा नामे किए द तीस हायाई सर तीस हायाई वेरी गुड मैं हतरे वर्रा तूना किए देना दौला हाई सर दौला हाई नियमाई हतरे वर्रा हात किए द पुते पुता विसी हातराई हातरवारा इकोलाह की ये दे हातलिस हातराई सर हातलिस हातराई हातरवारा एक हातराई सर हातराई हातरवारा दोलाह की ये दे हातलिस आठाई सर हातलिस आठाई पियाना इतामत होदाई उट्टक पेटलुना हटे किसी में प्रश्न अन्य इतामत होदट उत्तर दुना दे हातरे वारा मैदी मैदी आदी अरे तो आड़ होदरे बा पुलवा राइट थुना वासरे मैदी मैदी आदी हातरे वारा पुलवा आप इटे एक दिगट चक्कर पाड़ अंकरण नहीं आप ही अरे फिया नागे माव सतुटुई दे ओसे हाँ मैं ओबे दारुआ मातक दिया कर Right. Fiana, Mio Hamadeva, Mataka Diagal, practice Kerganiana, very good. Thank you. Amataka Vinna Pulua. Right. Vade Kage, Mamati Hemutra, Denakila, Inna, Metana, how the Udit Mavibal, Udit Magi Hakiako, the Kirani. Have anything? Katarala, Hayen, Kialanang, Chakari, Kari. वैदे हरि यह वो नेतांग होरट करा रंग मार्ट हुए हरि राइट होरट करे नया ने उदित में नहीं हरि अभी बाल में है ना हाथरवार रंग पाहा की ये द पुता बिसाई वैदी वागे नियमाय हाथरवार रंग आटक ही ये द पुता बिसी तीस हायाई तीस देखाई ओके छुट्टा के हमें उन्हर कामान है मैं हाथरवार रात देखा की ये द अठाई अठाई मैं हाथरवार रात खाया की ये द वीसी हाथराई वेरी गुड यात वैदे गोड़दा गाने वागे अक्का पराद कराई थी मांडा हाथरवारा नामे की ये थे असु तीस हायाई तीस हायाई गरंगा ने पाने अटलिया ने तुनलिया ने ते को आगे नहीं खाई राइट हाथरवारा नामे तीस हायाई मी हाथरवारा खातर की ये थे दासे आई हातरे वारा हात की ये देना हात विसी आटाई ने वेरी गुड नियमाय हातरे वारा तूने की ये द दोला हाई स्ट्राइड होंदे टे मा होंदाई माटा किया ना हातरे वारा इकोला हा की ये द कियला हातलिस अटाई वेरी गुड मैं हातरवार दहाय किए द पुता हाथली हाई मैं उक्को म किया ना वाह हाथरोरा एक फुलु आंदो यार किये द केला किया ना एक लेसी नहीं किये द हाथराई हाथरोरा के का हाथराई
උදිත්ම නියමයි ඉතාමත් හොඳයි හරි හරියටම කිව්වා අක්කා උදව් කරා දෙතෙන් වෙලා නැහනේ නෑ සර් හිමිටවත් කිව්වේ නැහනේ මේ උදිත්මගේ මව සතුටුයිද ඔව් සර් අද හතරවරක් පුළුවන්කම තියෙද්දිද මෙයා වාඩි වුණේ නැද්ද එක දිගට කියාගෙන කියාගෙන ගියාට සර් මේ තනින් තන වැහැ ආහා ඉතින් තනින් තන පුළුවන් ඔය කිව්වා ගේට හරි right උදිත්ම පුතා very good right දැන් හසින්දු පමෝදිත් දිසුල තුන්දරා මේ අනිත් අයගේ ෆැක්ටරිස් කරද්දි ෆැක්ටරිස් කරලා තියෙන්න ඕනේ මම ඔය ඉඩ ඇරලා කරගෙන යන්නේ ඒකයි මම ඔයාලගෙන් අහනවා හියාරා මොකද තත්තේ මං හියාරාව ගන්නවා බලමු හියාරා බය නැහැනේ මයික් එක ඔන් කරන්න පුතා හරි මාව ඇහෙනවද හියාරා සිග්නල් ප්‍රශ්නය හරි මයික් එක ඔන් කරලා තියෙන මාව ඇහෙනවද ඔව් හියාරාගේ මාව හියාරාට චක්කරේ හතරවරක් පුළුවන්කම තිබ්බද අද වාඩි වෙද්දි බෑ සර් බැරුව තිබ්බේ දැන් පුළුවන්ද දැන් නම් කී කී ලිව්වා සර් ෂුවර් නෑ වගේ අම්මට එහෙමද මට නම් ෂුවර් ළමයා කියයි වගේ right පුතේ මට කියන්නකෝ හතර වරක් තුන කීයද කියලා දොළහයි ඔය කියන්නේ අගේට හතර වරක් දහය කීයද පුතේ හතලිහයි very good මේ හතර වරන් පහ කීයද පුතේ හතර වරක් පහ 20යි 20යි ඔයා හරියටම කියනවා හතර වරක් පහ 20යි නිකම්ම 20 නොකිය. ඒක තමයි වෙන්න ඕන. මට කියන්න හතර වරක් 7 කීයද කියලා පුතේ කීයද 28යි විසී අටයි නියමයි හතර වරක් හතර එතකොට කීයද දාසයයි very very good නියමයිනේ යාරාත් වැඩේ ගොඩදා ගනි වගේ හතර වරක් හය කීයද very good හතර වරක් 11 කීයද හතලිස් හතරයි හතර වරක් 9 කීයද නියමයිනේ හේයාරා තිස් හයයි මේ හතර වරක් දෙක කීයද පුතේ හතර වරක් දෙක අටයි ගුඩ් මේ හතර වරක් 12 කීයද පුතේ
हतलिस अठाई चुटक यार कमान नहीं अरे हतर वर्रदला हतलिस अठाई मट किया हतर वर्र एक हतराई राइट ओयात मुखद सार्थक क्यूआ किसी में प्रश्न है ओयाती चुटक मंगल पलवी सर यार आगे मावे सतुटो इधे आउ सर ट्राई अत्तरम चक्करे बैरुवद हिटिये दुवट आउ सर यार बैरुव तमाई हिटिये टिका स्लो सर यार होमवर्क करगान वेडे टिका स्लो एकाई एवुनाट वेडे करगानवानी आउ आउ सर राइट यारा होंदाई देन बालमु ඊගාමට කවුද කැමැත්තෙන් එන්නේ කියලා හසින්දු මේ ගේ මව හසින්දු කෙරේ අතින් කෙරෙන්න ඕනේ මේ වැඩේ මට පේන්නේ හසින්දුට පුළුවන් බැරි නෑ කපටිගමරද කොහෙද ඉන්නේ අපි බලමු හසින්දු කරන්න පුළුවන්ද බැරිද කියලා මයික් එක ඕෆ් කරන්න මං ගන්නම් ඊගාවට හසින්දුව මෙයාව අරගෙන පමදිත්ව ගන්න බලමු පමදිත් කවුද ඉන්නේ ළඟ अम्मा इन्नो दे ना ऐ अम्मा नांगी तो बात करने गया खता कराने को अम्मा टा वाह कैमरे को ऑफ कर लगे ला अम्मा टा खता कर लाएं अम्मा एक कांगे दिसुले माँ खता करा दे दिसुले टन है दिसुले वो गाना मान्दे अभी बालों में दिसुले के तात्ते दिसुले के मावे मुकते तात्ते नियम हतरवार अट की तीस देखाई ओया हम तो किया ना वन बैठे मी हाथरवारा दोला हाँ किया था पुता हाथलिस अटाई वेरी गुड मी हाथरवारा पाहा किया था विसाई हाथरवारा नामे किया था तीस हायाई गुड नियमाई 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 मटर दें क्या ना हाथरवारा तूने किये दिखेरा दोला हाय से दोला हाय हाथरवारा खातो किये दिखेरा ना तीस अट विसी अटाई से विसी अटाई ये नांग मटर क्या ना हाथरवारा इकोला हाँ हतलिस हतराय मट किया को हतर वार हाय विसी हतराय गुड ने वात हरी टम किया ना हतर वार दहाय किया द पुता अंधटम किया ना पुता हतली हाय नियम आय हतर वार देख अट्टाई दे वेरी गुड हाथरवारा एक की है तो पुता हाथराई नियम ऐटा में क्यों हुआ वैरादुने ही नहीं किसी में प्रश्न आंक नहीं होते रहम चक करे क्यों हुआ दिसुलगे मावे सातुटो इधे ओह सर सर आने दरवाजे बटे या पुरुधुना आ एक है नहीं एक तमाय होता बदे एक तमाय मम क्यों आवाज ये अवस्था व गाल नो आनी तेरा थोड़ा आदर से अकमं किया नहीं काय हाँ
දැන් මේවා මේ දිගටම පවත්වාගෙන යන්න ඕනේ මම ඉන්න ගමන් අහලා හොඳද? ආ හරි සර්. හරි. Right. අමෝද්ගේ මව ආවද? ඔව් සර්. හරි. ඇහෙනවද මව මාව? කවුද ඉන්නේ? ඇහෙනවා. ඇහෙනවා සර්. මේ පමුදිත්ගේ මවද මේ? ඔව්. ඔව්. අදද පන්තියට සම්බන්ධ වෙන්නේ මීට කලින් සම්බන්ධ වෙලා තියනවාද? අද ලිගටම සම්බන්ධ වුණේ නැහැ. කලින් ලින්ක් එක ඇවිල්ලා තිබ්බා. මෙයා මේ දැන් තමයි ජොයින් වුණේ. අද තමයි. හායි. මිස් අහගන්න මගේ පන්තියට සම්බන්ධ වෙනවා නම් මේ ඉන්න අනිත් සියලු දරුවන්ගේ දෙමව්පියෝ ඉන්නවා දරුවත් එක්කලා. අංක 1. හරි. පෙළ පොත කරන්නේ දරුවත් එක්කලා මව ඉන්න වෙනවා. ඒකට එකඟද? නැහැ සර්. හරි දෙක කැමරාව ඔන්න එකේ තියා ගන්න ඕන. හරි. එතකොට මට කියන්න ඔබේ දරුවාට දැන් අද වාඩි වෙද්දී හතරවර චක්‍රේ පුළුවන්කම තිබ්බද? මං අහන්නේ මවගෙන්. ටිකක් පුළුවන් වෙලා තිබුණේ. සම්පූර්ණ පුළුවන් වෙලා තිබුණේ. ඔව්. ආහා දැන් මොනවා වෙලා ඇති කියලාද හිතන්නේ? දැන් පුළුවන්. කොහමද ඔබ එහෙම කියන්නේ? මෙයා උතා කියනවාද එහෙම පුළුවන් කියලා? හරි. මෙහෙමයි මගේ පන්තියට මම නැවත සැරයක් කියනවා සම්බන්ධ වෙනවා නම් දැන් මම බලාගෙන පන්තිය පටන් ගන්නත් වෙලා ඉඳලා දරුවා නැහැ. දැන් sorry මේ දරුවා විතරයි බාර කරුවෙක් නැහැ. එහෙම බෑ. ඒක පිළිවෙලට වාඩි වෙලා කැමරාව හදලා අර ෆිසිකල් ක්ලාස් එක වගේ දරුවව තියන්න මම බලනවා. ඒකයි මම මේ කියන්නේ. හරිනේ? හරි. අපි බලමු චක්‍රේ හැකේ ආපු තාගේ. ඔබ කියලා හතරවර පහ කීයද කියලා? නේ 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 නේ. ඔය ඇඟිලි 20යි. ලියලා තියනවා නේද මිස් ඔතන හතරවර චක්‍රේ? ආ ඒක අයින් කරන්න. පොතේ ලියලාද චක්‍රේයා? ලියලාද? ඔව් ලියලා. ලියලා. ආහා ලියලා තිබ්බට එයා හරි වැඩේ අවධානයෙන් කරලා නැහැ. මොකද කතා කර කර ලියන්න කිව්වට කෙරුන්නේ නැහැ වගේ. රයිට්. අහගන්න. පුතා 4 5 20 නම් අතේ ඇඟිලි ගන්නේ නැහැ. කල්පනා කරලා උත්තර දෙන්න පුළුවන් වෙනවද? අනිත් අය එහෙමද දුන්නේ? මට කියන්න 4 10 කීයද කියලා. මතකයෙන් අපිට උත්තර දෙන්න පුළුවන්. 40යි සර්. 40යි. ගුඩ්. 4 8 එතකොට කීයද? හරි වා ප්‍රැක්ටිස් කරන්න. මම දාන්න ඕන දැන්. මම කවුද මේ පමුදිත්ගේ මව? මේ ගැන එච්චර හිතන්න එපා. අනිත් දවල්ව මතක තියා ගන්න. දැන් මෙතන හතරවරක් බැරුව හිටපු දරුව අපිට පුළුවන් වුණා. හැබැයි දරුව හරි සක්‍රීයව පන්තියට සහභාගී වුණා. ඒ නිසා හරි ඔබට වැටහෙන්න ඕනේ මම මේ කියන්නේ මොකද්ද කියන එක. රයිට්. අමුදෙත් මම හසින්දුකෙන් අහද්දී ඔයා ප්‍රැක්ටිස් කරන්න මයික් එක ඕෆ් කරගෙන ඕෆ් කරලා ඔයා ප්‍රැක්ටිස් කරන්න. දැන් එක දෙපාරක් විතර හතරවරක් කටින් කියන ගමන් ලියන්න. රයිට්. අපි බලමු පමුදිත්ත අම්මා බෑ කියනවා හොය නේද? අමාරුයි කියනවා. බලමු එහෙමද කියලා. නෑ මන් දන්නවා පමුදිත් අනිත් අය වගේම වැඩේ කරනවා. ඔව් නේද? පමුදිත්ගේ මව මට කියන්න. පමුදිත් යාළුවන්ගෙන් අහදි හරියට උත්තර දුන්නාද? මට යාළුවෙන් නෑ. සෝරි පමුදිත් නෙමේ මේ හසින්දු. පමුදිත් මේ ඔයා මේ අනිත් කටෙන් අහද්දී ආ ප්‍රැක්ටිස් කරන්න. හසින්දුගේ කො සිග්නල් ප්‍රශ්නයක්.
Asindu, another mama. Hari. Yeah, in a kal. Pasarak, barricatia to sandu. Madi madding a hadi, pasara, barricati. Ko. Minu little bet. Dava. Mama madi madding a hane pasara. Mother the agar. Madi madding a hane. Puluang, amortem. Dahavara. Mukata Minula Buta Kiwe Panahati Anakam Pula, Madin Madin, Ituru Tika, Madin Madin Mat. Ani, we hunted a mati. Ecolaha Panaspai, Dolaha Hatta, Echara Matagia under the Indiana. Pasara Kikola Panaspai, Dolaha Hatta. Then Okomabula, nay. Pulu Ekane Ekane Hari Pasara Barigati Adusan Bana Fiamma to bury the Pasara Teacher, sir, Mada Pasara Puluan, sir. Puluan Dahavara put Pulua. Ah, Ekan Dahavara, Medimeding, I would the Hagel Ethanakati Adusan Ban Hari Ena Mama Eka. ගැන ඉච්චරම බලන්නේ නැහැ බලන්න දෙන්න 10වරක් පුළුවන් මම නිකමට අහගෙන යනවා කට්ටියකින් දෙමාපියෝ පොඩ්ඩක් බලන්න මම මේ අහන දෙයට හරියට උත්තර දෙනවද කියලා 5වරක් සහ 10වරක් 5වරක් අහනවා ඉස්සෙල්ලා ඊට පස්සේ 10වරක් අහනවා ඊට පස්සේ අපි අද ඉගෙන ගන්නවා ළමයි 9වරක් Namorak Barricati Atos Sandabala Namorak Barricati Ah Namora Barricati Ade Oh Hari Atapada Nako Hari අපි නමවරකුත් ඉගෙන ගන්නවා. අපි මේ මෙයාගෙනුත් අහලාම පමෝ පමෝදි මොකක්ද තත්තේ ඒ වාගේ? හරිද හතරවරක් හරිද පුතා ඔයාගේ? පුළුවන්ද දැන්? අමාරුයි. ඔව්. පමෝදිත්ගේ මව පමෝදිත්ට හතරවරක් Paspara Clearwand, Ikatana Nidahase in the La, Ahead of the Mava Cutting Kianagamang, a thing Lianoni Hari Hatravarak, Dolahatanakal, Haying, Cutting Kianagamang, a thing Lianoni, Ikadika Paspara, Have I Venavada Karakaran, Ekala, Badakne Hari Nidahas Manasing, Balana, Oba Bahir Rajikarul in Midila. වෙලාවක් තෝරාගෙන 15 හරි කමක් නැහැ. පවදිත් එක්ක පස් පාරක්. හයියෙන් කටින් කියන ගමන් හතරවරක් එක 4යි, හතරවරක් දෙක 8යි, හතරවරක් 3 12යි මේ විදිහට කියනවා කියන ගමන් ලියන්න ඕනේ. මේ මේ බලන්න හතරවරක් එක 4යි. Right? හතරවරක් දෙක 8යි. හතරවරක් 3 12යි. හතරවරක් 4 16යි. මේ විදිහට කරන්න ඕනේ. ඒක ඒ අදාළ ඒ ටික ලියන ගමන්ම කරන්න ඕන. එතකොට හරි. Right. අපි දැන් යනවා පස්වරක් අහන්න. ඔව් හසින්දු ඇවිල්ලා නැහැ. පස්වරක්. රෙහාවට පුළුවන් මන් දන්නවා. යන්නේ මයික් ඕෆ් කරගන්න සියලු දෙනා. Right. Passorak attack here the lamai. Hatali Hata.
हतली हाय आरे माइक कॉन करा ला उत्तर देना हम ओम माइक कॉन कर गान ये तो कोटा लेसी वागे राइट अभी बालों हाँ असिंधु मौका दूने एक मेरे प्रश्न है सर आरे नमः इन्हें असिंधु के अभी हाथरवारा आरागल में मो अभी पासवारा के अंदर तापरे आ देना ये दारुआ के सिग्नल प्रश्न है अपने सा आरे असिंधु पुता माटा क्या ना देंगे आ रेडी सर रेडी हाथरवारा तूना की है हाथरवारा तूना दोला हाय सर दोला हाय वेरी गुड අනිත්‍ය මයික් ඔෆ් කරගන්න ප්ලීස් චූටි වෙලාවකට ඔයාලා කියන්න මයික් ඔෆ් කරගෙන 4:10 කීයද පුතා 46 සර් වෙරි ගුඩ් නේ අමෙන් අහන්න මොනවද අරන් දෙන්නේ කියලා හරියට කිව්වොත් 4:07 කීයද 4:07 20 28 සර් विसी आठाई वेरी गुड मैं हाथरवारा पाहा की है दे हाथरवारा पाहा विसाई सर हाथरवारा पाहा विसाई ने नियम आय हाथरवारा नाम या की है दे तीस हायाई वेरी गुड हाथरवारा हाथर की है दे हाथरवार विसी हाय सर हाँ विसी हाथर आय गुड मटे किया ने हाथर वारक एकोला की ये द किया लोया हाथर वारक दहाय हाथली हाय अम्मा उदाव कर ने हाथरवारा देख की है तो हाथरवारा देख
සරලයි. හතර වරක් එක කීයද? 8යි. හතර වරක් එක එතකොට කීයද? හතර වරක් එක හතරයි. හතරයි. ට්‍රයි. මේ දෙකක් විතර වැරදුනා. හතර වරක් 8 32යි. ඔන්න මම එක කිව්වා. මේ ඒ වුණාට ඇති. ඔයා මං කියපු දේ කරේ දෙපාරක් වගේ නේද හරියටම? ඔව්ද? හරිද මගේ කතාව හසින්දුගේ මව? කිව්වා සර් ටිකක් මට බැන බැන. ආ ඒක තමයි වැඩේ උමනාවෙන් කරේ නෑ. ඔව් සර්. ඇයි දැන් අම්මට බනින්නේ හසින්දි? හසින්දි? එයාට මහන්සිලු ඒ හින්දා බැහැලු. ආ ඔහම තමයි දැන් මේ වැඩේ කරගත්තොත් මහන්සි නැතුව නේ මේ ළමයිනේ. හරි වයසක අය නම් කිව්වට කමන්නේ නැහැ. මහන්සියක් තියෙන්න බෑ. ජයග්‍රහණ ගන්න නම් හසින්දු තවසරයක් හසින්දු මේ ප්‍රැක්ටිස් කරන්න ඕනේ හොඳද? ආ ඒකනේ ඒකනේ තවසරයක් ප්‍රැක්ටිස් කරන්න පුළුවන් බැරි නෑ ඔයාට. මම සතුටුද හතර වරක් මීට කලින් පුළුවන්කම තිබ්බද පුතාලට? බෑ සර් චක්‍රේ කොහොමදවත් පාඩම් කරවන්න බෑ කොච්චර කිව්වා. ඔය පාඩම් කරේ යගේට දැන් ඔය ෆැක්ටිස් කරානේ දරුවා. පුළුවන් නෑ ඔය චුට්ටක් අබැරුව තිබුණ චක්‍රේ. රයිට්. දැන් ළමයි මම පස් වරක් නැවත අහගෙන යනවා මයික් ඕෆ් කර මයික් ඔන් කරගන්න හැමෝම. බලමු. පස්වරක් පස්වරක් කවුද බලමු වේගෙන් වේගෙන් ඉක්මනින් ඉක්මනින් උත්තර දෙන්නේ මං ඉස්සෙල්ලා අහුවා පා හැමෝගෙම මයික් ඔන් එකේ තියෙනවා වෙරි ගුඩ් නියමයි පස්වරක් 8 46යි පස්වර 5 25යි 25යි මේ පස්වර 3 15යි පස්වරක් 6 30යි පස්වරක් 7 30යි පස්වරක් 4 30යි මේ පස්වරක් 9 45යි මේ පස්වරක් 11 කීයද 55යි පස්වරක් 10 50යි පස්වරක් 12 පස්වරක් 2 කීයද 2 10යි very good very good ඉංගාල පස්වර පුළුවන් මේ මම කවුද ප්‍රමෝදිත් මම නැවත සැරයක් කියනවා ප්‍රමෝදිත් ඔය විදියට මගේ පන්තියට සහභාගි වෙන්න බෑ හරි වාඩි වෙලා පිළිවෙලට පන්තියට සහභාගි වෙන්න තේරුණාද right 10 වරක් අහගන්න 10 වරක් පස්වරක් වලටත් වඩා ලේසි මම අහලා අහන එකට මොකද කරන්නේ අගට බිඳුව දාලා උත්තරේ දෙන්න තියෙන්නේ එහෙම නේද අරේ right පස්වරක් 8 sorry 10 වරක් 8 2යි 2යි 10 වරක් 4 නියමයි හරි 10 වරක් 3 මේ 10 වරක් 6
चक्र तूनाते क्षमति लवण सती नमोरा නමාරක් මේ පාඩම් නොකර කියන්න කැමති කට්ටිය අත උස්සන්න බා. සර්. හ්ම්. සර්. ඔව්. සර්. මට දෙවනි පෙළපත නෑ. ඇයි? තියෙන්නේ. ඒ ඉස්කෝලේ තියෙන්නේ. ආ ඒකෙන් බලාගෙන නිකන් පොතේ කරන්න පෙළපොතේ කරන්න එපා. අපි පෙළපොතක් ගමු. මෙනුල්ගේ මම මොකද කරන්නේ හොයා ගන්න පුළුවන්ද ෆොටෝ කොපි ගහ ගන්න පුළුවන්ද මේ හොයා ගන්න පුළුවන් සර් ටීචර් කෙනෙකුට කියලා හොයා ගන්න හා මම PDF එක දාලා දෙන්නම් දෙවනි පොත මට අද අමතක වුණා දැන් ගොඩක් කට්ටිය ගාව තියෙන නිසා මම එච්චර හිතුවේ නැත්තේ රයිට් අපි හරම් පළ පොත කරමු ලබන සතිය අපි නමවරක් කරමු Right. අපිට දැන් චක්කර ඒ ටික ලං ප්‍රශ්නයක් නැහැ නේ. Right. එහෙනම් මං ඒවා ටික මට කරලා දාන්න ඕනේ මතක තියා ගන්න මේ පාඩම 22 නේද? බෙදීම මගේ මේ දෙක ගුණ හිරේන රයිට් අපි 21ට යමු රයිට් මේ පාඩම අපි කතා කරමු අද මේකත් එකලා 21 කතා කරලා 22ට යමු රයිට් මට කියන්න මේ බලන්න සමමිතිය හා රටා මේ පාඩම හරි වටිනවා තුන වසරේදී ඔයාලා ඉගෙන ගන්න එක මොකද හතර වසර පහ වසර ශිෂ්‍යත්වයට අරෙමෙ මේ රට හරි වටිනවා හරි ඒක නිසා රයිට් අහගන්න දැන් මේ ත්‍රිකෝණය තියන විදිහයි මේ ත්‍රිකෝණය තියන විදිහයි හොඳට අධීක්ෂණය කරන්න රයිට් ඊගාවට මෙයා හොඳට බලන්න ගන්නෝනේ හරි ඉපැත්ත ගන්න ත්‍රිකෝණේ ඊගාවට මෙයා ඊගාවට මෙයා තියෙන්නේ මේකේ අහලවා මම දැන් අහලවා ඔයාලගෙන් මෙතන ත්‍රිකෝණ දෙකට අංක දාලා මෙන්න මේ විදිහට මෙයා 1 මෙයා 2 ඊගාවට එන්න ඕනේ පළවෙනි ත්‍රිකෝණද දෙවෙනි ත්‍රිකෝණද දෙවෙනි ත්‍රිකෝණේ
वेरी गुड मिन्न मे विधि त्रिकोणयक् नेद एन्न ओने ओव सर राइट पहदली राइट ඊගාවට මෙතන තියෙන විදිහට ඊගාවට එන්න ඕනේ මං අහනවා ඔබෙන් මෙන්න මෙහෙම මේ පළවෙනි රූපෙද දෙවෙනි රූපෙද පළවෙනි රූපේ පළවෙනි රූපේ very good very good මෙතන තියෙන විදිහට මේකෙත් එහෙමයි මං ඔබෙන් අහනවා මෙන්න පළවෙනි රූපේ මෙන්න දෙවෙනි රූපේ පළවෙනි පළවෙනි රූපේ पलवेनी रूपे मिन्न देवनी रूपे देवनी रूपे वेरी गुड मेहम එකක් නෙමෙයි එන්න ඕනේ කොහමද මෙහෙම නේද රයිට් ඊගාවට මෙතන තියෙන විදිහට මට කියන්න දරුවනේ දැන් ඔයාලා මේ මගෙත් එක්කලා ටික ටික කරත් කමක් නැහැ මේ ආ සෑදේ ටිකක්ද රයිට් මේකේ පළවෙනි එකද දෙවෙනි එකද ඊගාවට එන්න ඕනේ මෙහෙම රූපයක් රයිට් සමහර මේ සතිපාඩක දැන් කියන කෙනෙක් ඊගාවට එන්න ඕනේ මේ මෙතන තියෙන කොටු මේවට අපි කියන සමජ චතුරාස්‍ර මෙතෙන්ට එන්න ඕනේ සමජ චතුරාස්‍ර එකක්ද දෙකක්ද එකයි එකයි රයිට් මෙතන හැඩේ ගත්තාම ඊගාවට එන්න ඕනේ මෙතන හැටියට නම් එන්න ඕනේ රූපය අහගන්න ඊතලේ හොඳට කල්පනා කරලා හදිස්සි වෙන්න එපා එක දෙක තුන හතර පහ හය දැන් මට කියන්න කෝකද ඊගාවට එන්න ඕනේ තුන්වෙනි රූපේ very good ඒ කියන්නේ මොකද්ද ඊතලේ පහලට ඇවිල්ලා තියෙන එක හොඳයි මෙහෙට ගිහිල්ලා එන්න ඕනේ මොකද්ද පොඩ්ඩක් බලන්න මේක රයිට් දැන් සමමිතිකයි ළමයි මට කියලා බලන්න හරි මේ අහන්න දැන් හොඳට අහගන්න ඉස්කෝලේට කතුරු ළඟ තියෙන කාගාවද තියෙන කතුරු හරි ළඟ කතුරු තියෙන කාගාවද අපි පොඩි වැඩක් කරමු හැමෝම ගාව තියෙනවා හරි දෙමාපියෝ ගෙනල්ලා දෙන්න දරුවන්ට පොඩි කොලයක් දෙමාපියෝත් ළඟ ඉන්න වෙනවා පොඩි හැඩයක් ඇඳලා දෙමාපියෝ දන්නවා මේ වැඩේ අරි කතරකොයි ඔය හිස් පත්තර කොලයක් හරි කමක් නැහැ හිස් කොලයක් පොත්වලින් පිටු කඩන්නේ නැහැ කවුරුත් ආ ඒක මල්ලි හරි හිස් කොලයක් ගන්න මේ මට කතුරු ගෙනත් දෙන්න නේද
මමත් කතුරක් ගත්තා ඔබට පේන ඕන රයිට් දැන් මගෙත් එක්කලා මේ වැඩේ කරන්න ඕන එතනින් මම කොලේකුත් ගන්නවා දෙමාපියෝ දරුවන්ට උදව් කරන්න ඕනේ කොලේ දෙකට නවන්න ඉස්සල්ලා රයිට් මෙහෙම කොලේ දෙකට නවන්න වඩායින මම ලොකු කොලයක් ගන්නවා ඉස්සල්ලා කොලේ හරියට දෙකට නවන්න ඒක දරුවන්ට දෙන්න ඔබ කරන්නේ නැහැ දරුවන්ට දෙන්න රයිට් මොකද කරන්නේ කොලේ අරගෙන මෙහෙම දෙකට නවන්න කියලා දරුවන්ට දෙන්න अरे लमाई तमा कतरे कपाल मेवा मामा किन दे अहगा देखा नाम खोले दोलवा मे कर हार्ट मे ती ना मित्र मेवा हरे अडाखे बड़ा मम पे मेन मेकिंग दिमापे अंदा तेना पुलवा मंग इग पे ना मेन मेतर मे हरे अडकोट अरे मे कोटस एक कोटस कोई पत्ट हरी एक कोटस नम पी अंदला देन अरे इक अंदा तीन नोनी ये लसन विनोनी ने अरे अद विन पुलवा दिखट नमला तीन नियमायने अन्न तिनोन हारी देंग राइट देंग मुकद करान मे खापपु एके बालानार नेमुंगी रदिगे अरे रूल आकते यला अदेंद इरा दिमापे उदाव करान मे नेमुंग इरदिगे एक दिगारी हाम मैद तिनों हारी मैदिंग इरा एक मैदिंग इराक का दिन तो फिनिश हाँ नियमाय हरि हसिंदु हदल दिन हरियटा बुद्धिगा थोदाय राइट मैदिंग इराक कैंदा मैदिंग इराक कैंदा दो वाला दे दें वाला टा तेरे ना वादे लमाई ओके हरी मैदिंग इरा ऐंदा हाँ मत दिपत्ते दिए ना कोटास देगा समान आई किया ला ओ तो फिनिश हाँ गुड समान आई नहीं दे ओ हाँ ये करे राइट ඔය මැදින් තියෙන ඉරට අපි කියනවා එහෙනම් මොකක් කියලාද? සමමිතික රේඛා. සමමිතික මිතිය රේඛාව. මොකද සමමිති රේඛාව කියලා කියනවා. මොකද්ද අපි කියන්නේ? සමමිති රේඛාව. Very good. දැන් ඔය වගේ රූපයක් දීපුවාම හොඳට බලා ගන්න. ඒ රූපේ තියෙන දෙපැත්ත හරි සමානයි. මේකේ මේ දෙකට නැමුවාම එක හා සමානයි මේ කොටස් දෙකම දෙකට නැමුවාම වලට අවබෝධ වෙන්න ඕනේ මේ තියෙන විදිය. හරි? එහෙම නැති ඒ වගේ සමමිතික රේඛා නැහැ. සමමිතික රේඛා තියෙන්නේ බොහොම පොඩි රූප ප්‍රමාණයක විතරයි. මේක පැහැදිලිද ළමයින්ට නැද්ද? පැහැදිලි. Right, good. අපි එහෙනම් පැහැදිලි සම්. පැහැදිලි. Right. අපි එහෙනම් සනිකව මෙන්න මේ වගේ රූලක් අරගෙන සමමිතික රේඛා හතර අදිමු බලන්න එහෙනම් රූල ගන්න හරි
සම්මිති රේඛා කියන්නේ මොකද්ද දැන් කියලා දුන්නේ? ඔව්. සම්මිති රේඛා අඳින්නලු. අඳින්ම බලන්න මේ හැම රූපයක්ම සමාන කොටස් දෙකකට වෙන් කළ හැකි රේඛාව. එක රූපයෙන් හැඩයෙන් සමාන වෙන්න ඕනි. ඔයාලා අඳහම බලන්න අඳලා ඉවර කරන්න මම අඳිනවා. ඊට පස්සේ බලමු හතරම හරියටම අඳපු කෙනා කවුද කියලා. කල්පනා කරන්න මෙන්න මෙහෙම රේඛාවක් ඇන්දොත් හරි. තිනෝන් වෙරි ගුඩ්. නියමයි. හරියටම හරි. මෙතන මෙතන. හරි අනිත් තාත් මට ඇඳලා පෙන්නන්න බලන්න. මෙතන මේක. කල්පනා කරලා හරියටම කොතනින් දෙන්නේ? දෙමව්පියෝ මේ කියන්න එපා. චුට්ටක් වැරදුනත් කමක් නැහැ. බලමු. හරිද? මෙතන. මෙතන. ඇඳලා මට කැමරාවට පෙන්නන්න බලන්න. ඉරෝන් තනියමද ඇන්දේ ඔයා? ඔව් සර්. ආ රෙහාමා වෙරි ගුඩ්. නියමයි. හසින්දු වෙරි ගුඩ්. නියමයි. මට පේන්නේ එකයිනේ අනිත් ඒවා පැහැදිලිව පේන්නේ නෑනේ පුතා. තුන්වෙනි රූපේ විතරයි මට පේන්නේ. මං එකයි කරේ. ආ ඒක තමයි එහෙනම් හරි මගේ පෙනීම. ඉතින් ටික අත් කරමු. ආ දිසුල වෙරි ගුඩ්. අම්මා උදව් කරනවනේ ඇඳලා දුන්නා තින්. ආ උදිත්මත් වෙරි ගුඩ්. නියමයි. නියමයි නියමයි. තව කවුද මට පෙන්වෙලා ඇත්තේ? ඔක්කොමලා පෙන්වවාද? සර් මං තාම ලියනවා. සර් මමත් ෆිනිෂ්. මම ඔක්කොම ඉවරයි. මිනුල් ඉවරයි. ඉවරයි නම් පෙන්වන්න ඕනේ. මිනුල වෙරි ගුඩ්. නියමයි. ෆියානා වෙරි ගුඩ්. දැන් බුද්ධික මේ අනිත් කට්ටිය කරන කල් ඉන්න බෑ. ඉක්මනින් කරෙන්න ඕනේ. ආ පමුදෙත් වෙරි ගුඩ්. ඔයා ඒකේ රූප ටික විතරයි ඇඳලා තියෙන්නේ. පුතා මට ඔයා සමමිතික රේඛාව ඇඳලා නැහැ. මම එන්නන්න ඕනේ ඉතින්. බුද්ධිකගේ මව ඇහෙනවද? මාව කවුද ළඟ ඉන්නේ? ඇහෙනවා ළඟ ඉන්නේ. හැබැයි බුද්ධික ඉද්දී බුද්ධික ගාව තව සද්දයක් එනවා වෙන. ඒක දරුවට හොඳ නෑ, බාධාවක්. ඒක තාත්තගේ ෆෝන් එකේ පන්තිය. ආ ඒක තමයි කියන්නේ. වැඩේ මාට්ටු. තාත්තා ක්ලාස් එක කරා. තාත්තා ඉලෙක්ට්‍රොනික කරනවා ඒක. ආමයි හදන්න. රයිට්. දරුවගේ කන හරි හරි පුතා හරි. දරුවගේ කන හරි හොඳයි වෙරි ගුඩ්. දරුවගේ කන වෙන පැත්තක තියෙන තෝර ඒකයි ප්‍රශ්නේ. එහෙම බෑ. රයිට්. මේ රූප ටිකෙන් තනිමු. හරි මේ ටිකෙත් අඳින්න ඉක්මනින් බලන්න. මට දඩියක් අඳින්නේ නැන්නේ. යාරා ගුඩ් ගුඩ් ගුඩ්. නියමයි. ඔව්. ආ තිනෝන් වෙරි ගුඩ් නේ.
මිනොල very good ළමා ඉක්මනින් වැඩ ටික කරනවානේ මං කියන්න කලින් ඈ මිනොල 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 මේ පුතා දැන් උණ ගතිය අඩුයිද ඔව් ආ එහෙමනේ නියමයි එහෙම තමයි හොඳ ළමයින්ට නේද ලෙඩ කියන ප්‍රශ්න නෙමේ ඉගෙන ගන්න තියනවා නා ඔව් සමමිතික රේඛා මෙන්න මෙයාට මේ විදිහට අපිට අඳින්න පුළුවන් හරි මෙයාගේ අඳින්න පුළුවන් මේ විදිහට විතරයි බලා ගන්න මෙයාගේ අපිට අඳ හැකි මෙන්න මේ විදිහට දැක්කද ළමයි ඉස්සල්ලාගේ වරදුනාට කමන්නේ මම ඒක නෙමෙයි කියලා දෙන්නේ ඔන්න සමමිති රේඛා අඳින විදිය හරි රයිට් හරිනම් හරි දා ගන්න තරුවකුත් දා ගන්න දැන් මෙන්න මේ අභ්‍යාසය කරන්න ඕනේ බලමු තිනෝන්නම් කරලා තිබ්බා වෙරි ගුඩ් ෆියෝනා ඉවරයි සර්. ආ එහෙමද? වෙරි ගුඩ්. වෙරි ගුඩ්. කෝ? නියමයි. නියමයි. හසින්දුත් හදලානේ වැඩේ හරියට. ඔන්න මම මේකත් අඳිනවා. දැන් බලන්න. ඔබේ මේ විදිහටම තියනවාද කියලා. සෙව් දිත්ම ෆිනිෂ්. ආ වෙරි ගුඩ්. වෙරි ගුඩ්. නියමයි. මේ විදිහටම ඔබ ඇඳලා තියන්න ඕනේ right right ඔක්කොම හරියට ඇඳලා තියෙන කට්ටිය හරි දා ගන්න සර් මගේ අර පොතේ ගරන්න බෑ ඒක ඉස්කෝලේ පොත මගේ ආහා තින් අම්මලා ළඟ ඉන්නවා මේ වගේ ඒවා ඇඳලා දෙයි නැත්තම් මොකද කරන්නේ පොඩි කොටු පොතක අම්මලා ඇඳලා දෙයි දැන් නෙමෙයි පස්සේ හරි කරල්න කරලා මට දාන්න right ඔවා ප්‍රශ්න නෙවෙයි හරි right අද අපි පාඩමක් කරා එතකොට 21 පාඩම ඉවරයි right ඊගාවට ආ නියමයි නියමයි අපි අහනවා ඊගාව දවසේ එකොළොස් වරක් Thank you.
Right. Then, අපි පොඩක් ඉනක 23 27 right ඒක තමයි අපි දෙමව්පිය වහගන්න දැන් අපි වැඩි කරගෙන ආවා මේ වෙනකොට කරා ලබන සතිය අහගා ලබන සතිය වෙද්දී ලබන සතිය මම ඉවර කරනවා දෙවනි පුනරීක්ෂණයට එනකල් සියලු ටික 23 වෙනි පාඩමට එනකල් ඉවර කරනවා अरे ඊගාවට අඩු කිරීම් දාලා තිබ්බා එකතු කිරීම් ටිකුත් මම දානවා හොඳයි සන්තෝසයි චක්කර ටිකත් හරි ඊගාව සතිය මම දින කියන්නම් 20 අපි 20 ක්ලාස් එකේදී කරනවා 27 ක්ලාස් එකේ දෙමාපියෝ මතක තියාගන්න මම දානවා print out ගන්න දෙවන වාර පුනරීක්ෂණය 27 අපි අනිවාර්යෙන් මොකද්ද 27 දෙවන වාර පුනරීක්ෂණය කරනවා හරි එතකොට දෙවන වාර පුනරීක්ෂණය මම දානවා 20 වෙනිදාගෙන් පස්සේ 20 කියලා දවසේ කට්ටියට 6ට කලින් සම්බන්ධ වෙන්න පුළුවන්ද දවාපියන්නේ අහන්නේ අමාරු ඇති සමහර අය ඉන්නවා එහෙම ප්‍රශ්නයක් තියෙන. දැන්මට ඔෆිස් එකේ ඉන්න වෙලා යනවා 6වත් යනවා. ඒක තමයි. හරි. එහෙමනම් අපි 6ට පටන් ගමු. ලබන සතියේ අපි 23 වෙනි පාඩමට යන කල් කරනවා මම. හරි පොඩි අයද දැන් පය දෙකක් උතර හිටියා. දැන් මෙයාලට මන් දාන්නවා. දැන් ඉන්නේ හිටියට ප්‍රශ්න. ඒක නිසා දෙමාපියන් මොනවද කතා කරන්න අහන්න මොන හරි දේවල් තියෙනවාද නෑ අවස්ථා ගොඩක් ලබන්න නෑ හරි මොකද බුද්ධිකගේ මව මොකද දරුවාද වැඩේ අල්ලගත්තද ඔව් සර් කරගෙන ගියා අවුලක් නෑ हाँ हाँ रे हसिंदु के हसिंदु ऐरल मावे ओ सर है ना सर हाँ रे हसिंदु के मावट ने मैं मामा कथा कराने हसिंदु उठे हसिंदु ऐरल द मावे ओ सर हाँ रे चाकरे दावटी का फैक्ट्रीज कराने होने हाँ दे हाँ सर हाँ ये कले नियम आए अम मावे माते के दिया गाले दारुआ ඒ ප්‍රැක්ටිස් කරන වෙලාවට ප්‍රැක්ටිස් කරන්න ඕනේ නැත්නම් මවයි වැරදි. හොඳයි සර්. හරි. අම්මා උදව් කරේ නැත්නම් මට ඊගාව දවසේ කියන්න ඕනේ හසිදු හරිද? හා සර්. ආ අපි බලමු. රයිට්. එවනා හොම්වර්ක් ටික කළා දාන්න අභ්‍යාස ටික තියනේ වගේ කළා දාන්න 23 වෙනිදාට sorry 21 පාඩමට එනකල්. රයිට්. එනා සියලු දෙනාට ආයුබෝවන් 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 thank you and god bless you sir good night sir good night good night good night sir good night